හරි සාදරයෙන් පිළිගන්නවා SL Crypto YouTube channel එකට. ඔයගොල්ලෝ දැනට දන්නවා කොහොමද moving average එකක් සහ exponential moving average එකක් chart එකට add කරගන්නේ සහ add කරගත්ත moving average indicators ටික කොහොමද settings හදාගෙන chart එකේ trading කරන්න ready කරගන්නේ කියලා. ඉතින් මම දැනටමත් වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඒක බලපු නැති කට්ටිය මම description එකේ link එක දාන්නම්. ඒක බලන්න. ඉතින් ඔයාලට පේනවා දැන් chart එක බලනකොට හරි අපැහැදිලි. ඒ කියන්නේ data එකක් collect කරගන්නවත් කිසිම data එකක් හරියාකාරව හඳුනගන්න බැරි ආකාරයක් තමයි තියෙන්නේ chart එකේ. ඒකට හේතුව තමයි indicators වැඩි. ඉතින් indicators වැඩි වුණාමත් අපිට සමහර trading කරද්දී data හොයාගන්න සහ trading decisions ගන්න අපිට අමාරුයි. ඒ නිසා chart එකට indicators add කරගන්නකොට හරි සරල විදිහට තමයි අපි trading indicators chart එකට add කරගන්න ඕනේ. ඉතින් මම ඔයාලට මුලින්ම කියලා දෙන්නම් moving average එහෙම නැත්නම් simple moving average වලින් කොහොමද ප්‍රැක්ටිකලි ට්‍රේඩ් කරන්නේ සහ ඒ වගේම කොහොමද ට්‍රේඩ් වලට ප්‍රයෝජන ගන්නේ කියලා. අපි මුලින්ම බලමු moving average simple moving average වල ඒකට මම exponential moving average 6 දැනට hide කරලා off කරගන්නම්. හරි දැනට මම chart එකට add කරගෙන තියෙනවා simple moving average වල 20 period moving average එකයි 50 period moving average එකයි 200 period moving average එකයි. ඉතින් මේ සුදු පාටින් තියෙන්නේ 200 period එක, රතු පාටින් තියෙන්නේ 50 period එක සහ කොළ පාටින් තියෙන්නේ 20 period එක. ඉතින් simple moving average වලින් අපිට පුළුවන් price action එක කොහොමද move වෙන ස්ට්‍රෙන්ත් එක එහෙම නැත්නම් මූව් වෙන ස්ට්‍රෙන්ත් එකේ ස්මූත් එක බලා ගන්න. ඉතින් කොහොම ඒ කියන්නේ කොහොමද ප්‍රයිස් ඇක්ෂන් එක මම දැන්ට ඩේ chart එක තමයි මේකට පාවිච්චි කරලා තියෙන්නේ. මූවින් ඇවරේජ් සමන් කලින් වීඩියෝ එකත් ඔයගලට මතක් කරා. සාමාන්‍යයෙන් MA එහෙම නැත්නම් simple moving average අපි පාවිච්චි කරන්නේ high time frame වල කියලා. ඒ කියන්නේ day chart එක එහෙම නැත්නම් 3 day chart එක එහෙම නැත්නම් weekly chart එක monthly chart එක වගේ high time frame වල තමයි අපි සාමාන්‍යයෙන් simple moving average trade කරන්න පාවිච්චි කරන අනිත් time frame වල භාවිතා කරන්නේ නැහැ කියන එක නෙමෙයි. අපි සාමාන්‍යයෙන් වැඩි වශයෙන් පාවිච්චි කරන්නේ chart එකේ analyze සඳහා high time frame වලට තමයි simple moving average. ඉතින් simple moving average වල strength එක අපිට බලා ගන්න පුළුවන් smoothly කොහොමද candles වල closing price වල තියෙන strength එක සහ smoothly බලා ගන්න තමයි ඒක තියෙන්නේ. ඉතින් cryptocurrency market එකේ trade කරනකොට අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් cryptocurrency market එකේ ඉක්මනට මූව් වෙන ගතියක් තියෙනවා අනිත් මාකට් එක්ක බලද්දි සාමාන්‍යයෙන් ස්ටොක් මාකට් එක වගේ එහෙම නැත්නම් අපි කොමෝඩිටි ට්‍රේඩ් කරන මාකට්ස් එක්ක බලද්දි ක්‍රිප්ටෝකරන්සි මාකට් එක හරි වොලටයිල්. ඒ කියන්නේ එක තැනක රැඳෙන්නේ නැහැ. ඉක්මනට මූව් වෙනවා. එතකොට අපිට ඒ වගේ දේවල් හරි ඉක්මනට ඩේටා ටික කලෙක්ට් කරගන්න ඕනේ මේ වගේ හරි වොලටයිල් මාකට්ස් වල ට්‍රේඩ් කරද්දි. ඒ අතරිනුත් බිට්කොයින් කියන්නේ හරි ඉක්මනටම වෙනස් වෙන මාකට් එකක්. හරි. අපි දැන් බලමු simple moving average වල 200 period කියන්නේ මේ white moving average එක කොහොමද chart එකේ වැඩ කරලා තියෙන විදිය මම ඔයාලට කියලා දෙන්නම්. ඔයාලට පේනවා අපි මාකට් එක ආපස්සට පොඩ්ඩක් යමු. මම මේක පොඩ්ඩක් ඕෆ් කරගන්නවා. ඔයාලට පේනවා white moving average එක කියන්නේ 200 period moving average එක
මේ ඉන්නේ දැන්ට 1 day chart එකේ. හරි. දැන්ට Binance එකේ දීලා තියෙන ඩේටාත් එක්ක අපිට බලන්න පුළුවන් 2018 බැලුවොත් 2018 ඉඳලා 2018 මැයි මාර්තු වල ඉඳන් 2018 මැයි දක්වා මූවින් ඇවරේජ් එකෙන් යට 2018 මාර්තු වල 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් වෙලා ප්‍රයිස් ඇක්ෂන් එක මූවින් ඇවරේජ් එකෙන් පල්ලෙහා ට්‍රේඩ් වෙන්න ගන්නවා. ඊට පස්සේ දින ගණනාවක් බෙයා මාකට් එකක ගිහිල්ලා ඊට පස්සේ නැවත රීට්‍රේස්මන්ට් එකක් එනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් 200 පීරියඩ් මූවින් ඇවරේජ් එකේ රිජෙක්ෂන් එකක් ඇවිල්ලා දීර්ඝ කාලීනව බෙයා මාකට් එක කන්ටිනියු වෙලා තියෙන ආකාරයක්. ඊට පස්සේ අපිට පුළුවන් ආපහු 2019 දී 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරලා උඩ එස්ටැබ්ලිෂ් වෙන ස්වභාවයක්. ඊට පස්සේ කෙටි කාලයක් ආපහු බුල් මාකට් එකක ප්‍රයිස් ඇක්ෂන් එක ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක එක් තැනකදී හෝ බ්‍රේක් කරලා යම් පැත්තකට උඩට හෝ යටට ඒ කියන්නේ බෙයා මාකට් එකක් හෝ බුල් මාකට් එකකට සූදානම් වෙද්දී 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන තමයි ඒක ඩිරෙක්ෂන් එකක් හොයාගෙන යන්නේ. ඉතින් මෙතන 2020 මේ කොරෝනා ඉෆෙක්ට් එකේ ඩම්ප් එක ඒක සාමාන්‍යයෙන් ඩොලර් 3800කට වගේ ආවා. ඒ වෙලාවෙත් අපිට පේනවා ලොකු ඩම්ප් එකක් සිද්ධ වුණා 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන පහළට එද්දි. නැවතත් 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන උඩ එස්ටැබ්ලිෂ් වුණායින් පස්සේ 2020 ලොකු අප් ට්‍රෙන්ඩ් එකක සෑහෙන කාලයක් ඒ කියන්නේ ඩොලර් 69000ටම වගේ සාමාන්‍යයෙන් බිට්කොයින් එක අප් වුණේ 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරලා උඩ එස්ටැබ්ලිෂ් වුණායින් පස්සේ. ඊට පස්සේ අපි දැක්කා නැවතත් 2021 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් වෙලා ආපහු රීට්‍රේස්මන්ට් එකක් එනවා. නමුත් රීට්‍රේස්මන්ට් එකෙන් රිජෙක්ෂන් එකක් එන්නේ නැහැ. උඩ එස්ටැබ්ලිෂ් වෙනවා බ්‍රේක් කරගෙන ආපහු පල්ලෙහාට ඇවිල්ලා නැවතත් බ්‍රේක් කරගෙන උඩට ගිහිල්ලා 69000 වගේ ලෙවල් එකකට ප්‍රයිස් ඇක්ෂන් එක මූව් වෙලා තියෙන ස්වභාවයක්. ඊට පස්සේ නැවතත් 2021 දෙසැම්බර් වගේ නැවතත් 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන පහළට ඇවිල්ලා රීට්‍රේස්මන්ට් එකක් එනවා 2022 ඊට පස්සේ එතනින් රිජෙක්ෂන් එකක් ඇවිල්ලා අද සෑහෙන කාලයක් බෙයා මාකට් එකක යනවා. ඊට පස්සේ තමයි මෑත කාලිනව 2023 නැවතත් ඒ කියන්නේ 2022න් පස්සේ 2023 තමයි ආපහු 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන උඩ එස්ටැබ්ලිෂ් වෙනවා. මෙතන පුල් බෑක් එකක් ඇවිල්ලා නැවතත් හොඳ සපෝට් එකකින් හොඳ වොලියුම් එකත් එක්ක ප්‍රයිස් ඇක්ෂන් එක උඩට මූව් වෙන ස්වභාවයක්. අපි අනිත් මූවින් ඇවරේජ් දෙක ගැන කතා කරද්දී අපි මම දැනට 200 පීරියඩ් මූවින් ඇවරේජ් එක ඕෆ් කරගන්නම්. දැන්ට පාවිච්චි තියෙන්නේ 50 පීරියඩ් මූවින් ඇවරේජ් එකයි 20 පීරියඩ් මූවින් ඇවරේජ් එකයි. ඔයාලට පේනවා 20 පීරියඩ් මූවින් ඇවරේජ් එක ප්‍රයිස් ඇක්ෂන් එක එක්කම තමයි ගමන් කරන්නේ. ඒ කියන්නේ නිකන් ප්‍රයිස් ඇක්ෂන් එක එලවගෙන යනවා වගේ. එහෙම නැත්නම් අපිට කිව්වොත් එහෙම ප්‍රයිස් ඇක්ෂන් එක හඹාගෙන යනවා වගේ තමා මූවින් ඇවරේජ් එක 20 පීරියඩ් මූවින් ඇවරේජ් එක එහෙම නැත්නම් 50 පීරියඩ් මූවින් ඇවරේජ් එක වැඩ කරලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ හරියටම දැන් මේ වල් පේනවා chart එක උස් පහත් වීම. ඒ කියන්නේ හරියට අපිට ඩිරෙක්ෂන් එක සමහර වෙලාවට හොයාගන්න බෑ.
උඩට යනවා පල්ලෙහාට යනවා ඊට පස්සේ ලෝ ලෝස් හදනවා හය හයිස් හදනවා හය ලෝස් හදනවා ඒ වගේ එක එක විදිහේ ප්‍රයිස් ඇක්ෂන් අපිට දෙනවා. නමුත් අපිට මූවින් ඇවරේජ් ඇඩ් කරගත්තයින් පස්සේ හරි ඩිරෙක්ෂන් එකක් අපිට පුළුවන් අපේ ට්‍රේඩින්ග්ස් වලදී පාවිච්චි කරන්න මේවා භාවිතා කරන්න. ඉතින් මේ මූවින් ඇවරේජ් ඇතැම් වෙලාවට සපෝට් එකක් විදිහට වැඩ කරන අවස්ථාවක් තියෙනවා. ඒ වගේම මේ සපෝට් එකක් විදිහට වැඩ කරපු මූවින් ඇවරේජ් එකම ඒක බ්‍රේක් කරගෙන ප්‍රයිස් ඇක්ෂන් එක උඩට ගියායින් පස්සේ ඒක උඩට ගියායින් පස්සේ ආපහු පහළට ඇවිල්ලා ඒකෙන් සපෝට් අරගෙන නැවතත් අප් වෙන ස්වභාවයක් තියෙනවා. එතකොට ඊට අමතරව මූවින් ඇවරේජ් එක බ්‍රේක් කරගෙන පහළට ආවයින් පස්සේ ඒ සපෝට් එකම නැවතත් රෙසිස්ටන්ට් ලෙවල් එකක් විදිහටම වැඩ කරන අවස්ථා තියෙනවා. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන එහෙම අවස්ථාවක් ප්‍රයිස් ඇක්ෂන් එක මේක බ්‍රේක් කරගෙන උඩට එනවා. ඇවිල්ලා මෙතනින් සපෝට් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ නැවතත් උඩට අප් වෙලා මේක බ්‍රේක් කරගෙන ඊට පස්සේ 50 පීරියඩ් එකකින් සපෝට් එකක් හම්බෙලා ආපහු අප් වෙන ස්වභාවයක්. ඉතින් ඊට පස්සේ මෙතනින් ආපහු මූවින් ඇවරේජ් එක ක්‍රොස් කරගෙන පහළට එනවා. ඇවිල්ලා නැවතත් 50 පීරියඩ් එක බ්‍රේක් කරගෙන මෙතනින් රිජෙක්ෂන් එකක් ඇවිල්ලා නැවතත් පහළට ගමන් කරන ස්වභාවයක් අපිට බලා ගන්න තියෙනවා. මේ වගේ තමයි මූවින් ඇවරේජ් වල සාමාන්‍යයෙන් සිම්පල් මූවින් ඇවරේජ් වල හයි ටයිම් ෆ්‍රේම් වල ට්‍රේඩ් කරන්න data collect කරගන්න පුළුවන්. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු exponential moving average කොහොමද අපි chart එකට add කරගෙන කොහොමද ඒ වගේ ප්‍රායෝගික භාවිතය කරන්න කියලා.